නෑ. නමුත් අපේ ක්‍රියාවලින් අපි දෙවිවරු කියලා අනිත් අයට පේනවා. ඒක තමයි අද ඔයාලට කියලා දෙන්න යන්නේ. කවුද මේ දෙවිවරු වගේ වැඩ කරපු මනුෂ්‍යයෝ? බලමු අපි කවුද කියලා. පාවුල් ඔයාලා දන්නවනේ. ඈ පුංචි මයි දන්නේ නෑ පාවුල්. පාවුල් දෙවියන් වහන්සේ තෝරාගත්තු භාජනයක්. උන්වහන්සේගේ සේවයට තෝරාගත්තු මනුෂ්‍යයෙක්. හරි? පාවුල් සහ බර්නබස් එක එක තැන්වලට ගියා දෙවියන් වහන්සේගේ වචනය අනිත් අයට ප්‍රකාශ කරන්න. මේ යන්නා වූ අතර එක දවසක් එයාලා පාරේ අයිනේ මහන්සියට එක තැනක නැවතුණා. හරිද? දැන් මෙයාලා එයාලගේ ඉස්සරහින් තියෙන නගරය දිහා එයාලා බැලුවා.